මේ මොකක්ද අනේ කරන්නේ මේ බඩු ගන්නෙ නෑ අත ගගා ඉන්නවා. මේ බලන්නකෝ මේ ක්‍රිස්මස් කිට් එකක් අනේ හොඳයි නේද ඒක? හරි හරි දැන් ඕව ගන්නෙත් නෑනේ දැන් බොරුවට. අත ගගා තියෙන. හරි ඉතින් ගන්න බලලා ඉන්න එපැයි අනේ. ඔයා යැයි යැයි ගන්න නැතුව ඉන්නකෝ මෙතන මේ ඉන්න. බලන්නවත් දෙන්නේ නෑ. යැයි යැයි නෙමෙයි. මගේ මේ කකුල් දෙක රිදෙනවනේ යන්. ඔයා යන්න මං එන්නම්. මං හැබැයි ටැක්සි එක දාන් යනවා. හරි මම ටැක්සි එක මේ ගෑනුව අනේ මං දන්නේ නෑ ෂොපින් කරන්න ආවොත් එහෙම පැය ගණන් එපා වෙනවා. මේ වගේ මේ අයිතිකාරයන්ට කියන්න නම් පුඩු තියලා තියන්නේ කියලා මිනිස්සුන්ට වාඩි වෙලා ඉන්න. ඉතින් අනේ දැන් ඔයා දැන් බලන්න අපි ඇවිල්ලා කොච්චර වෙලාවද ගියේ කියලා බොහොම පොඩි වෙලාවයි ගියේ. ඇත්තටම මගේ කකුල් දෙක රිදෙනවා. ඉතින් බඩුව බලන් නැතුව ගන්නෙ කොහොමද අනේ? ඔයා නම් අනේ මං දන්නේ නෑ. ආ දැන් ඕක දැන් ආ දැන් ඕක දැන් ඔන්න ගත්තා දැන් ඔන්න තිව්වා. හරි ඔන්න ඒක දැන් බැලුවා තිව්වා. මේ ඔයාට සපත් දෙයක් තියෙනවා මේ. ක්‍රිස්මස් ක්‍රිස්මස් එකට. ටිකක් ගත්තානේ අනේ. ටිකක් ගත්තේ නැත්නම් මේක ගන්න දෙන්නේ. එක්කෝ එකෙන් ගත්තානේ. ආ ආ ආ. දැන් ඕක අල්ලලා තියන්න දැන් ඕක. ගන්න නෑනේ. ඔයත් එක්ක බෑ අනේ. හරි හරි දැන් යන් ඉතින් කැරකි කැරකි ඉන්නේ නැතුව ඉන්න බෑ කකුල් දෙක රිදෙනවා.